මේගොල්ලෝ තමයි ලංකාවේ වටිනම ඩොග්ලා සෙට් එක. මේමයි බයිට් ෆෝස් එකෙන් ගොඩක් සැර බල්ලු මේගොල්ලෝ. ෆ්‍රාන්ස් වල ඩිබෝඩෝ කියන මේ ගමේ තමයි මේගොල්ලෝ හැදිලා තියෙන්නේ. කිලෝ 80කට කිට්ටුයි. ඉట్లా මේ බ්‍රීඩ් එක ලෝකෙන් අර යුදෙවෝ අයින් කරනවා වගේ මේ බ්‍රීඩ් එකත් අයින් කරන්න හදලා තියෙනවා. ඇඟට අමාරුම වෙනකන් එච්චර ලෙඩේ පෙන්වන්නේ නැහැ. කවුරු හරි ලංකාවෙන් මේව ගන්න ඉන්නවා නම් කානිකෝසෝ ගන්නවා නම් හොඳට Tamanට කරන්න පුළුවන්ද බලන්න පුළුවන්ද කියලා බලලා තමයි ගන්න ඕනේ. අලුත් ලෝකයෙන් අද අපි ඇවිත් ඉන්නේ නුගේගොට්ට. නුගේගොට්ට ඇවිත් කතා කරන්නේ යාළුවෝ සෙට් එකක් ගැන. පිටිපස්සෙන් පේන ඇති යාළුවෝ සෙට් එකේ ඉන්නවා. මේගොල්ලෝ තමයි ලංකාවේ වටිනම ඩොග්ලා සෙට් එක. ඉතින් අපි කතා කරමු ලංකාවේ මේ හැමෝම හොයපු වටිනම ඩොග්ලා සෙට් එක ගැන. හරි ඉතින් VIP යාළුවෝ සෙට් එකත් මයිත් එක්ක ඉන්නවා. ඒ වගේම යාළුවෝ ටිකේ අයිතිකාරයා දුෂාන් අයියත් මයිත් එක්ක ඉන්නවා. ඉතින් දුෂාන් අයියා මට කියන්නකෝ මේ යාළුවෝ සෙට් එක ගැන මුලින්ම අපි කතා කරමු. මේගොල්ලෝගේ වර්ගය මොකක්ද? කොහෙන්ද ගෙනාවේ ඔයා? කොච්චර කාලෙද? මං ගෙනාවේ එක්කෙනෙක් සර්බියා, එක්කෙනෙක් හංගේරියා, එක්කෙනෙක් ක්‍රොේෂියා වලින් ආවේ. මම ඉස්සෙල්ලාම ආවේ සෝලෝයි ලෙක්සි වෙල්පින් පොඩ. කවුද සෝලෝ? මේ ඉන්නේ ලොකු. මෙයා ලොකුම එක්කෙනා සෝලෝ. එයා තමයි සෝලෝ යට දැන් අවුරුදු 3මාරක් වගේ වෙනවා. දැන් චුට්ටක් සෝලෝ කේන්ති ඉන්නේ ඒකේ. සෝලෝ දැන් ඉන්නේ පොඩක් ඔක්කොමත් එක්ක ඉන්නේ පොඩක් එක්සයිට් වෙලා ඉන්නේ. මේ එතකොට අයියා මේ දැන් සාමාන්‍යයෙන් මේ ඉන්න කට්ටියගේ වයස කොයි වගේද? පොඩි පොඩි කට්ටියක් ඉන්නවද? මේ වයස කට්ටිය මම වෙල්ප් ඉම්පෝර්ටඩ් ෆීමේල්ස් දෙන්නෙක් ගෙනාවා. ඒකෙන් මම තියාගත්ත අර අමිගෝ කියලා බල්ලෙක්ට ක්‍රොස් කරලා ගෙනාපු එක්කෙනෙක් ඉන්නවා. එයාගේ පැටව දෙන්න තමයි මේල් පැටියයි ෆීමේල් පැටියයි මට හදන්න තියාගත්තා. මේ ඇවිල්ලා සෝලෝගේ ලෙක්සිගේ ආපු වෙල්ප් ඉම්පෝර්ටඩ් පැටියෙක්. එයාත් දැන් ලොකුයි. එයාත් දැන් අවුරුදු 1මාරක් විතර ඇති. මාස 18ක් වගේ. එයාව තමයි ඊළඟට මම ක්‍රොස් කරන්න හිතාගෙන ඉන්නේ. එතකොට අයියා මේ ගොඩක් අය කියනවා දැන් මේගොල්ලෝ ගොඩක් වටිනවා කියලා. කොහොමද මේගොල්ලෝගේ ඇත්තටම තියෙන වටිනාකම කොයි වගේද? ලංකාවේ මං හිතන්නේ උඩම වටිනාකමක ඉන්න කට්ටිය මේගොල්ලෝ. ඔව් ගොඩක් වටිනා කට්ටිය. අනිත් එක ලංකාවේ ගොඩක් තැන්වල නෑ මංගාව දීපු සත්තු ටික තමයි ඉන්නේ වල. මම හිතන්නේ මේ වෙනකොට ලංකාවේ මේ ප්‍රමාණයට ඇරෙන්න පොඩි ප්‍රමාණයක් ඉන්නවා. දීපු කට්ටියම තමයි ලංකාවේ ඉන්නේ මේ දීපු කට්ටිය තමයි ඉන්නේ. ඔව්. මේ බන්දන්ට මං හිතන්නේ ලිටර්ස් වෙල් දෙකයි ලිටර්ස් 5ක් විතර දීලා තියෙනවා. මේ වෙද්දී ලංකාවේ. ඔව්. ඒකට පොඩි ප්‍රමාණයක් තාමත් ලංකාවේ මේගොල්ලෝ ඉන්නේ. ඉන්නවා. ඔව්. ඔව්. එතකොට අයියා මේ සාමාන්‍යයෙන් මේගොල්ලෝ ගත්තාන් පස්සේ කොහොමද මේගොල්ලෝ ගොඩක් සාමාන්‍යයෙන් ගොඩක් සැරයි දැන් මෙහෙම හිටියට කොහොමද මේගොල්ලන්ගේ සාමාන්‍යයෙන් ලෝකේ තියෙන්නේ කතාවට තියෙන්නේ කොච්චර විතර මේගොල්ලන් සැරද කොහොමද ඒ තත්ත්වය? මේවයි බයිට් ෆෝස් එකෙන් ගොඩක් සැර බල්ලු මේගොල්ලෝ. කියන්නේ 528 වගේ. කියන්නේ රොට්වයිලර් වගේ දෙගුණකට විතර කියනවා. මම කානිකෝසෝ වගේ 700ක් තියෙනවා. හැබැයි මෙහෙමයි කොච්චර ලොකු නම් දැන් සෝලෝ කිලෝ 80කට කිට්ටුයි. හැබැයි ඉතින් ආදරෙන් හැදුවම හරිම ආදරෙන් ඉන්නවා. ඒගොල්ලොම මේ ගොඩක් මේ කියන්නේ තෙරපි ඩොග්ස් හැටියටත් ගන්නවා. මොකද ඒගොල්ලෝ එච්චර ලවින්. දැන් කොච්චර ලොකුනක්ද දැන් සෝලෝ මං ගේනකොට සෝලෝට අවුරුදු 1කමාරයි. ඒ වුණත් දැන් මාත් එක්ක ඉන්නවා හරිම හොඳයි මාත්. දැන් ඇත්තටම මේ අපි මෙතන ඉන්නකොටත් අපිටත් කිසිම කරදරයක් නැහැ. කට්ටියම වඩ වෙලා. මේ එතකොට සාමාන්‍යයෙන් මේ ලංකාව ඇතුලේ කොහොමද මේගොල්ලන්ට තියෙන ඉල්ලුම මේ වෙද්දී? ලොකු ඉල්ලුමක් තියෙනවා මල්ලි. මගෙන් දැන් හිටපු ඒගොල්ලෝගේ ඔක්කොම වැය ගියා. මේ ළඟදිත් මගේ ලිට එකක් හිටියා. ඒකෙන් පැටව 9ක් හිටියා. ඒ පැටව 9ම මම දුන්නා දැන්. එක පැටියෙක් මම තියාගෙන ඉන්නවා. මොලේ වගේ කෙනෙක් ඉන්න අපි ආවත් පෙන්නන්න. හරි. ඊට පස්සේ මේ කියනකො සාමාන්‍යයෙන් මේගොල්ලෝ මේන්ටේන් කරද්දි කොච්චර විතර මේගොල්ලෝ සාමාන්‍ය දවසකට කෑම දෙන්න ඕනද එක්කෙනෙක් ගත්තොත් අපි? ඒ කියන්නේ මම කරන්නේ ඩොග් ෆුඩ් එකක් දෙනවා මල්ලි උදේට. ඩොග් ෆුඩ් එක දෙනවා ඒගොල්ලෝගේ බරේ හැටියට බලලා. ඒකෙන් භාගයක් තමයි මම උදේට දෙන්නේ. උදේට දෙනවා. හැබැයි මං ඩොග් ෆුඩ් විතරක්ම දෙන්නේ නැහැ. වෙට් ෆුඩ් එකකුත් දෙනවා. චිකන් ඇන් රයිස්. චිකන් ඇන් රයිස් මේ වටක් හරි මේ වතල හරි දාලා. ඒක තමයි හවසට දෙන්නේ. මේ ඉතින් ඒ දුන්නාම හැම බල්ලෙක්ටම දැන් මම කානිකෝසොන්ටත් දෙන්නේ මේ විදිහටම තමයි. හැබැයි ඉතින් මේගොල්ලෝගේ වේට් එක ගොඩක් වැඩි හින්දා මේගොල්ලෝ ටිකක් වැඩිපුර කනවා. මේ එතකොට දැන් මේ ගොඩක් අය කියනවා මේ සාමාන්‍යයෙන් මේගොල්ලන් වන් මාස්ටර් කියලා. ඇත්තට මේ වන් මාස්ටර් ගුවම ගොඩක් අය හිතන් ඉන්නේ මේ ගෙදර එක්කෙනෙක්ට විතරයි මෙයාලව මේ හැන්ඩල් කරන්න පුළුවන් කියන අදහසින් තමයි ගොඩක් අය නැතර මේ වන් මාස්ටර් කියන එකේ මොකද්ද තියෙන ඇත්තටම වන් මාස්ටර් කියලා කියන්නේ මල්ලි සාමාන්‍යයෙන්
හැම බල්ලෙක්ම ඉස්සර දැන් ඩොමෙස්ටික් වෙන්න ඉස්සෙල්ලා ඒගොල්ලෝ පැක්ස් නේ. ඒ පැක් එකක ඉන්න ඇල්ෆා මේල්ට තමයි ඒගොල්ලෝ ඔක්කොම රෙස්පෙක්ට් කරන්නේ. ඒ වගේ තමන් අයිති එක්කෙනා හොඳට මේවා කළා එයා දැනගත්තාම එයාව බලා ගන්න එක්කෙනා එයාට වඩා ස්ට්‍රෝං එයාට වඩා මේවක එයාට වඩා ශක්තියක් තියෙන කෙනෙක් කියලා එයාට රෙස්පෙක්ට් කරනවා. ඒක තමයි වන් මාස්ටර් කියලා බලාගෙන ඉන්නේ බලන් ඉන්න එක්කෙනාට එයා ගොඩක් රෙස්පෙක්ට් එකක්. මේ රෙස්පෙක්ට් එක තමයි මිනිස්සු වන් මාස්ටර් ඩොග් කියන්නේ. හැම බල්ලෙක්ම එහෙම තමයි. තමන්ට ආදරේ එක්කෙනාට තමන් වැඩියෙන් ප්‍රොටෙක්ට් කරනවා. හරි ඉතින් මේගොල්ලෝ ගැන කතා කරනකොට මේ දැන් ඔයාමට කිව්ව කලින් මේගොල්ලෝ ගැන ලස්සන ස්ටෝරි එකක් තියෙනවා මේගොල්ලෝ සාමාන්‍ය මද වෙලා යන්නේ හිටපු කට්ටියක් තමයි ආයෙ ඇවිල්ලා ඉන්නේ. අපි පොඩ්ඩක් ඒ කතාව කියමු. මේගොල්ලෝ මල්ලි ෆ්‍රාන්ස් වල ඩිබෝඩෝ කියන මේ ගමේ තමයි මේගොල්ලෝ හැදිලා තියෙන්නේ. මේ එහෙ ඉඳගෙන ඉස්සර ඒගොල්ලෝ ගොඩක් ඔය ඒගොල්ලෝගේ ලයිව් ස්ටොක් බලා ගන්නයි වෝ ඩොග්ස්ලා හැටියට තමයි මේගොල්ලෝ පොඩක් ගාඩියන් බ්‍රීඩ්ස් අනේ. ඒ වගේ තමයි මේගොල්ලෝ හදලා තියෙන්නේ. ඊට පස්සේ කොමාරි හිට්ලර්ගේ කාලේ හිට්ලර් මේ බ්‍රීඩ් එක ලෝකෙන් අර යුදෙවෝ අයින් කරනවා වගේ මේ බ්‍රීඩ් එකත් අයින් කරන්න හදලා තියෙනවා. අන්තිමට කොමාරි බ්‍රීඩ්ස් මේකෙන් 10 දෙනෙක් වගේ පෙයාස් ඉඳලා තමයි ඒකෙන් තමයි දැන් ඩිවෙලොප් කරගෙන යන්නේ. දැන් ලංකාවේ මන් ඩිවෙලොප් කරගෙන යනවා වගේ. හරි මම කිව්වනේ කලින් මෙයාලගේ ලස්සන පුංචි යාළුවෙක් ඉන්නවා කියලා බෝලයක් වගේ දැන් එයාවත් එකන් ආවා. ඇත්තටම මෙයාගේ වයස කීයද දැන් මේ වෙද්දි? මෙයාට දැන් මාස 3කට කිට්ටුයි සති 11 ගාන වෙන්නේ. මාස 3කට කිට්ටු. එතකොට සාමාන්‍ය මේගොල්ලෝ කොච්චර කාලයක් ජීවත් වෙනවද? මේගොල්ලෝගේ මෙහෙමයි. ඒගොල්ලෝගේ විකිපීඩියා එක බැලුවොත් එහෙම මේගොල්ලෝගේ ලයිෆ් ස්පෑන් එක සාමාන්‍යයෙන් 5 to 8 years වගේ කියන්නේ. හැබැයි අවුරුදු 16 ජීවත් වෙච්ච එකලුත් ඉන්නවා. දැන් හොඳට ඉන්න දැන් මගේ ඒගොල්ලෝ දැන් සෝලුත් අවුරුදු 9මාරක් වගේ ඉන්නවා. හැබැයි හොඳ ෆිට් එකේ ඉන්නවා. ඒ තමන් බල්ලව බලා ගන්න හැටියට තමයි මලි එහෙම වෙන්නේ. එතකොට මේගොල්ලෝ මේ බ්‍රීඩ් එක ඇතුළේ රණ්ඩු වෙන්නේ නැද්ද මේ කට්ටිය එළියට දැම්මහම? දැන් මගේ අර ඉන්නවා තියාගෝ ඒ ඇවිද ඉන්නේ සෝලොත් එක්ක පොඩ්ඩක් එයා දැන් ලොකු වේගෙන ඉන්න හින්දා පොඩ්ඩක් මේ අනිත් ෆීමේල්ලට හීට් එක ආවම පොඩ්ඩක් මේ වෙනවා. හැබැයි සාම සෝලෝ ඩොමිනේට් කරගෙන ඉන්නවා. දැන් මේ සාමාන්‍යයෙන් මෙයාම ට්‍රේනින් පටන් ගන්නේ කොයි කාලේ වගේද? පොඩි කෙනා. චූටියක් කෙනාද? ඔව්. එයාට මාස 6ක්වත් යන්න ඕනේ ඉතින්. මාස 6ක් වෙද්දි ට්‍රේනින් පටන් ගන්න. කොච්චර කාලයකින් විතර මේගොල්ලෝ ට්‍රේන් කරගන්න පුළුවන්ද සාමාන්‍යයෙන්? මේගොල්ලෝ හරි ඉක්මනට ට්‍රේන් කරන්න පුළුවන්. මල්ලි හොඳට මොලේ තියෙන බල්ලෝ. ටක් ගාලා ට්‍රේන් වෙනවා. මේ ඒගොල්ලන්ට මොකද ඕනාට වඩා මහන්සි වෙන්න ඕනෙත් නෑ. පොඩ්ඩක් මහන්සි වුණාම ඊට පස්සේ නෑ ඒගොල්ලෝ කියන දේ ඔක්කොම අහනවා. හරි එහෙනම් අපි දැන් අනික් යාළුවෝ ටිකක් තියාගෙනම කතා කරමු. හරි ඉතින් තව යාළුවෝ ටිකක් ගෙනාවා මේ දැන් මෙතනට ගෙනාවා යාළුවෝ 3 දෙනා යාළුවෝ ගොඩක් ඉන්නවා මේ පොඩක් දාංගල ඉතින් යාළුවන්ට. අයියා මේගොල්ලෝ බ්‍රීඩ් එක කොහොමද වෙන්නේ? කොයි කාලෙද මේගොල්ලෝ ගෙනාවේ? මේගොල්ලෝ එළමල්ලි දැන් ලංකාවේ ගොඩක් පොපියුලර් බ්‍රීඩ් එකක් කානිකෝසෝ කියන්නේ ඉටාලියන් මස්ටිෆ්. අර ඩොග් ඩිබෝඩෝ ඇවිල්ලා ෆ්‍රෙන්ච් මස්ටිෆ්. මේ ඔක්කොම මොලොෂියන් බ්‍රීඩ්ස් තමයි. අයියා කොහෙන්ද මේ කට්ටිය අරන් ආවේ? මෙයා එනවා ඉටලියන් බ්ලඩ් ලයින් එකක්. හැබැයි මම ගෙනාවේ සර්බියා වලට ගෙනල්ලා. නම මොකද්ද මෙයාගේ? මෙයාගේ නම නනුක්. එයා දැන් මේ වෙලාවට ටික කාම් විදිහට ඉන්නවනේ. ඔව් එයා ඉන්නකොට කට්ටියත් එක්ක අනිත් දෙන්න කොහොමද නම් වෙන්නේ? මේ ඇවිල්ලා ටැන්ට්‍රා. මෙයා තමයි මම ලංකාවට ඉස්සෙල්ලාම ගෙනාපු ෆීමේල් කෙනෙක්. මේ ටරෝරා. එයා දැන් මම ගාව ඉන්න ලොකුම ෆීමේල් කෙනා එයා. එයාත් මේල් කෙනෙක් සයිස් වල ඉන්න ෆීමේල් උනාට. ඔව් නේද? එතකොට සාමාන්‍යයෙන් කොහොමද මේගොල්ලෝ මේ කියන්නේ ලෝකේ දරුණු කට්ටියක්ද කොහොමද තා? බයිට් ෆෝස් එකෙන් මල්ලි ගොඩක් දරුණුයි. ලෝකේ තුන්වෙනි මේ තැනට ඉන්නේ 700 පික්සස් බයිට් ෆෝස් එකක් තියෙනවා. හැබැයි ආදරෙන් හදා ගන්නකොට ඒ කියන්නේ පොඩි ළමෙක් වුණත් බය නැතුව එයාට බාර දීලා යන්න පුළුවන් බලා ගන්න කියලා කිසිම කෙනෙක්ට මුකුත් කරන්න දෙන්නේ නැතුව වල්ලි. ඔව්. සාමාන්‍යයෙන් රොට්ස්ලා ගත්තත් හරි අඩු බයිට්ස් ප්‍රමාණයක් තියෙන ඒගොල්ලන්ගේ. රොට්ස්ලාට තියෙන්නේ 328 පික්සස් වගේ. රොට්ලා එනර්ජටික් හොඳ බල්ල. හැබැයි මේගොල්ලෝගේ බයිට් ෆෝස් එක ඊට වඩා ගොඩක් වැඩි. මේගොල්ලෝ කොහොමද මේගොල්ලෝ ගොඩක් එනර්ජි මම දැක්ක ඇදගෙන එහෙම යනවා. ගොඩක් එනර්ජි. ඔව්. එතකොට මේ සාමාන්‍යයෙන් මේ දැන් ගොඩක් වෙලාවට තියෙන දැන් මේගොල්ලෝ පිටරින් ගෙන බ්‍රීඩ් එකනේ. එතකොට මේ කොහොමද මේගොල්ලොන්ට මේ සාමාන්‍යයෙන් අසනීප වුණොත් බෙහෙත් එහෙම කොහොමද කරන්නේ? දැන් ලංකාවේ මං යන ඩොක්ටර්ස්ලා කට්ටියක් ඉන්නවා. ඒගොල්ලෝ අතර මේගොල්ලෝ මේ වුණොත් ටක් ගාලා ඩයග්නෝස් කරගන්නවා. මේ ලාර්ජ් බ්‍රීඩ්ස් වල මම දැකලා තියෙන දෙයක් තමයි මල්ලි මේ ඒගොල්ලොන්ට ටිකක් මේ ඇඟට අමාරුම වෙනකන් එච්චර ලෙඩේ පෙන්වන්නේ නැහැ. හැබැයි අපි බල්ලත් එක්ක හොඳට හැසිරෙනකොට මේ බල්ලා හෙල්දිද බල්ලා මේවද කියලා අපිට තේරෙනකොට අපි ටක් ගාලා ඒක ගත්තොත් මොළදිව බ්ලඩ් ටෙස්ට් එකකින් අඳුර ගන්න පුළුවන්. කානිකෝස්ලා වගේ ඉම්පෝර්ටඩ් බ්‍රීඩ් එකක් හදද්දි සාමාන්‍යයෙන් කොයි කෙනෙක් ගන්නව නැත්නම් කොයි වගේද සැලකිලිමත් වෙන්න ඕනේ මේ වගේ කෙනෙක් මේන්ටේන් කරන්න හරි අමාරුයි. කොහොමද ඒගොල්ලෝ ගන්නව නම් සැලකිලිමත් වෙන්න ඕනේ? මම නම් ඉස්සෙල්ලම කියන්නේ බල්ලා
මේක බල්ලෙක් විදිහට හදන්න බෑ. ඔව්. බෑ දරුවෙක් වගේ අතරම වගේ හදන්න එහෙම වියදම් කරන්න පුළුවන් නම් මේ බල්ලෙක් ගත්තට කමක් නැහැ. මොකද තමයි ගොඩක් බන් දැකලා තියෙනවා දැන් කානිකෝසෝ ආපු කාලේ ලොකු ගණන් වලට කානිකෝසෝ විකුණා. දැන් ගොඩක් අඩු ගණන් වලටත් දෙනවා මිනිස්සු. හැබැයි එහෙම ගෙනියලා ඌට කොහොමද සලකන්නේ කියලා මට නම් තේරෙන්නේ නැහැ. මොකද එහෙම සැලකුවේ නැත්තම් මේගොල්ලෝ පව්. හරි ඉක්මනට හැක් වෙලා සවුත් වෙලා යනවා. ඒකින්ද කවුරු හරි ලංකාවෙන් මේව ගන්න ඉන්නවා නම් කානිකෝසෝ ගන්නවා නම් හොඳට Tamanට කරන්න පුළුවන්ද බලන්න පුළුවන්ද කියලා බලලා තමයි ගන්න ඕනේ. ඔව්. හරි එතකොට දැන් සාමාන්‍යයෙන් දැන් කොළඹවට නම් අපිට මේගොල්ලන්ට පහසුකම් තියෙන සාමාන්‍ය ડોක්ටර් කෙනෙක් වුණත් මේගොල්ලන් channel කරගන්න එක ලොකු දෙයක් නෙවෙයි. සාමාන්‍යයෙන් කොළඹින් පිටට දැන් සල්ලි තියෙන කෙනෙක් කොළඹින් පිට කෙනෙක්ට හිතෙන්න පුළුවන් මේ වගේ කෙනෙක් මං හැදුවොත් හොඳයි කියලා. නැත්නම් මේගොල්ලන්ට සාමාන්‍ය මේගොල්ලන්ගේ කෙනෙක් ගෙනිච්චොත් මේන්ටේන් කරගන්න පුළුවන් වේද? ඒ කියන්නේ තියෙන පහසුකම් එක්ක කොළඹින් පිට දැන් ලංකාවේ ගොඩක් හොඳ ડોක්ටර්ස්ලා ඉන්නවලු බලන්න පුළුවන්. කොළඹින් පිටත් ඉන්නවා මගෙන් ගෙනියලා තිනවා මේ වවුනියාවට හිටන් කානිකෝසස්ලා. ඒගොල්ලොත් හොඳටම ඉන්නවා. ඒගොල්ලෝ ඇත්තටම මම දෙන්නෙත් හොඳට බලලා කවුරුත් ගන්න පුළුවන් හදා ගන්න පුළුවන් කට්ටිය. ඒගොල්ලෝ හොඳටම බලලා තියෙනවා සතුටුකෝ. සාමාන්‍යයෙන් මේ ලංකාවේ ඉන්න ඩොග්ස්ලත් එක බැලුවට පස්සේ මේ ඉම්පෝර්ටන්ට් ඩොග්ස්ලාගේ තියෙන විශේෂත්වයන් මොනවද මේගොල්ලන්ගේ බ්‍රීඩ්ස් වල තියෙන විශේෂත්වයන්? මෙහෙමයි. ඉම්පෝර්ටඩ් බ්‍රීඩ් එකක් අපි දැන් ගේනලා ඔයාලා දැක්කම දකින්න නැති මගේ මෙතන ඉන්න ඒගොල්ලෝ ගොඩක් ලොකු සත්තු. අපි ගේනකොට හොඳම සතෙක් තෝරලා ගේන්න ඕනේ. මොකද සමහරක් වෙලාවට අපි ඉම්පෝර්ටඩ් බ්ලඩ් ලයින් එකක් මාරු කරගන්න තමයි මම නම් ඉම්පෝර්ට් කරගන්නේ බල්ලව. නැත්තම් ලංකාවේ මේගොල්ලෝ අතර බ්‍රීඩ් උනත් ඇවිල්ලා ඩබල් සයිඩ් ඒගොල්ලෝගේ බ්‍රීඩ් උනත් ලංකාවේ මේගොල්ලන්ටත් වඩා හොඳ එකක් බ්‍රීඩ් වෙන්න පුළුවන්. ඉතින් ඒකින්ද ලංකාවේද මේ විදිහට හරි බ්ලඩ් ලයින්ස් හරි මැච් වෙන බ්ලඩ් ලයින්ස් ක්‍රොස් කරලා මේක කරනවා නම් ලංකාවෙත් ඉන්න හොඳ කන්ට්‍රි බ්‍රීඩ් සත්තු ගොඩක් ඉන්නවා. හරි එතකොට මේ සාමාන්‍යයෙන් මේ දැන් මේගොල්ලෝ ඉම්පෝර්ටඩ් නේ. එතකොට මේගොල්ලන්ට ආවේනික මොන හරි ලෙඩ තියෙනවද? මෙහෙමයි. මේ ජයන්ට් බ්‍රීඩ්ස් වලට මල්ලේ බලන්න ඕනේ අපි ඉම්පෝර්ට් කරනකොට HED කියලා ටෙස්ට් වගේක් තියෙනවා. ඒ වගේ එන්න ඕනේ. අනික එක තව ස්පෙෂලි මේල් කෙනෙක් ගේනකොට එයාගේ ස්පර්ම්ස් කොහොමද කියලා බය ගේන්න ඕනේ. එයා ප්‍රූවන් මේල් කෙනෙක්ද කියලා බලන්න ඕනේ. ගොඩක්ම ජෙනටිකල් ඩිසීස් තියෙනවද කියලා තමයි මේන්ලි බලා ගන්න පුළුවන්. මේ ජෙනටිකල් ඩිසීස් එනවා HED කියන්නේ හිප් ඩිප්ලේසියා තව ඒගොල්ලෝගේ තව තියෙනවා මේ බ්ලෝටිං වගේ දේවල් තියෙනවා. ඒ පොඩි දේ හරියට හොඳ බ්‍රීඩකින් ගෙන් බල්ලා ගෙනාවොත් ඒක අවුලක් වෙන්නේ නැහැ. දැන් මෙයාලගේම විශේෂත්වය දකින්න මේගොල්ලෝගේ මේ කන් දෙක කපලා තියෙනවා. ඇත්තටම ඇයි එහෙම කරන්නේ? ඉස්සර ඒගොල්ලෝගේ කන් කපලා මේ නැට මේ පුරු 4ක් විතර තියලා තමයි කපන්නේ. ඒ කරලා තින්නේ ඒගොල්ලෝ alert වෙන්නයි. ඒගොල්ලෝගේ alert වුණාම ඒගොල්ලන්ට තියෙන ඒගොල්ලෝ ගාඩියන් බ්‍රීඩ්ස් අනේ. ඒවා බලන්න තමයි කරන්නේ. හැබැයි බල්ලට ඇති බෙනිෆිට් එකක් නැහැ. කන් කපන එක කොස්මැටික් රීසන් එකක් විතරයි. හැබැයි අර ලස්සන්ට අපි කරනවා ඒක. එතකොට දැන් මේ සාමාන්‍ය මේ වගේ කෙනෙක් ලංකාවේ කවුරු හරි ඉල්ලුවොත් බ්‍රීඩින් වලට එහෙමවත් දෙනවද? ගොඩක් කට්ටිය ඉල්ලනවා. අනුකයි ට්‍රොයිවයි මගේ අර බ්ලූ කලර් මේල් එක නමයි ගොඩක් කට්ටිය ඉල්ලනවා. මම සිලෙක්ටිව් කට්ටියකට විතරයි දෙන්නේ. මොකද මේ නෙම නැත්තම් හරියට හදන්න නැති කෙනෙක් දුන්නොත් එහෙම ඒගොල්ලෝගේ මේ බ්ලඩ් ලයින් එකත් අපරාධ වෙනවා. අපරාධ වෙනවා. හරි දැන් කෙනෙක් හිතන්න පුළුවන් දැන් මටත් මේ වගේ කෙනෙක් හිටියොත් හොඳයි කියලා. එහෙම කෙනෙක් ඉල්ලුවොත් එක්කෙනෙක්ව අය සාමාන්‍යයෙන් දෙනවද? කොහොමද එහෙම සම්බන්ධ කරගන්නව නම් කොහොමද අය සම්බන්ධ කරගන්නේ කියලා කියන්න. මගේ FB page එකට හරි මගේ D Korea channel page එකට හරි ගියොත් මගේ නම්බර් එකක් තියෙනවා. නැත්නම් මම කියන්නම් 0727 34900 මගේ නම්බරේ මට කතා කරලා ගන්න පුළුවන්. මේ හැබැයි පැටව දාන්න ඉන්නවා නම් මම බ්‍රීඩ් කරන්නේ මගේ පැටව බුක් කරලා කට්ටියක් ඉන්නවා නම් කියන්නේ මම පැටව ගන්න බලාගෙන ඉන්නවා නම් තමයි මම බුක් කරන්නේ. ඒකින්ද තමයි මට ටග් ගාලා පැටව ටිකක් මේවා කන්නුලා ඒගොල්ලෝගේ අම්මා තාත්තා බලනවනේ ඇවිල්ලා බලලා මට මේකෙන් පැටියෙක් ඕනේ කියලා මගෙන් රිසර්ව් කරලා තිබ්බහම මට 5 දෙනෙක් 6 දෙනෙක් විතර රිසර්ව් කරාම පස්සේ තමයි මම මේ ක්‍රොසින් එකක් දාලා මේ මගේ උන්ව බ්‍රීඩ් කරන්නේ. හරි. ඉතින් අද අපි කතා කරේ ලංකාවේ ගොඩක් අය ආදරය කරන ඉම්පෝර්ටන්ට් ඩොග්ස් ගැන. ඉතින් දුෂාන් අයත් එක මම හිතන්නේ දුෂාන් අයට හොඳ නොලෙජ් එකක් තියෙනවා සහ දුෂාන් අයට හොඳ එක්ස්පීරියන්ස් එකක් තියෙනවා මේගොල්ලොත් එක්ක ඉඳලා. ඉතින් දුෂාන් අය thank you අපිත් එක්ක මේගොල්ලෝ ගැන කතා කළාට. ඉතින් ඔන්න කවුරු හරි බලාපොරොත්තු වෙමින් ඉන්නවා නම් මේ වගේ හොඳ ඉම්පෝර්ටන්ට් බ්‍රෑන්ඩ් එකක ඉම්පෝර්ටන්ට් ඩොග් කෙනෙක් ගන්න ඔන්න දුෂාන් අය කෝල් කරන්නත් පුළුවන්. කෝල් එකක් දීලා ඒ අවශ්‍ය නම් එහෙම ඕගොල්ලන්ට පුළුවන් එහෙම ඩොග් කෙනෙක් ගන්න. ඉතින් එහෙනම් අපේ අලුත් ලෝකේ channel එකත් එක්ක දිගටම ඇඳලා ඉන්න අපේ channel එක subscribe කරන්න. අපි තවත් ලස්සන වීඩියෝ එකකින් ආයෙ දවසක හමු වෙමු.